හෙලෝ හෙලෝ මොකද වෙන්නේ ගයිස්, සුබ දවසක් කියලා පිළිගන්නවා. අද කතා කරන්න යන්නේ සුපිරි ස්ට්‍රැටජි එකක් ගැන. ස්ට්‍රැටජි එකක් නෙමෙයි ඇත්තටම මේක චාට් පැටර්න් එකක් ෆොරෙක්ස් එකේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේක බලා ගන්න. දාලා තියෙන ෆොටෝ එකේ තියෙන දේ තමයි අපි ට්‍රේඩ් එකට ප්ලේස් කරන්නේ. එන්න මෙතන ඔයාලට මම මුලින්ම ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්නම්. හරි. එතන බලන්න. ඔයාලා මුලින්ම බලා ගන්න ඕන රෙඩ් කැන්ඩල් තුනක් එක දිගට ඇවිල්ලා තියෙන්න ඕන. ඒත් එක්කම ග්‍රීන් කැන්ඩල් එකක් ආවොත්, ඔන්න මෙතන ග්‍රීන් කැන්ඩල් එකක් ආවොත්, ග්‍රීන් කැන්ඩල් එක ලොං ටේල් එකක් තියෙන්නත් ඕන. ඒක කන්ෆර්මේෂන් එකක් තමයි ඒක. ග්‍රීන් කැන්ඩල් එකේ ලොං ටේල් එකක් තියෙන්නත් ඕන. ඒත් එක්කම ගන්න ඔයගොල්ලෝ ට්‍රේඩ් එක ඩවුන් එක. ඩවුන් ට්‍රේඩ් එන්ට්‍රි එකක් ගන්න. 1 minute chart frame එක 1 minute trade එක ප්ලේස් කරන්න. එහෙනම් අපි බලමු ට්‍රේඩ් එක ප්ලේස් කරාන් පස්සේ වින් වෙයිද ලොස් වෙයිද කියලා. එන්න මෙතනින් ඔන්න එන්ට්‍රි එකක් ගත්තා. මේක මම නිකන් හිතලා කියන එකක් නෙමේ. බුක් එකක් තියෙනවා මං ගාව, Quotex trading binary book එක. ඒකේ තියෙනවා චාට් පැටර්න් 100ක් විතර. ඔයාලට බුක් එකක් ඕන නම් මට දෙන්න පුළුවන්. මාව කන්ටැක්ට් කරන්න මැසේජ් එකක් දාන්න, ෆ්‍රී දෙන්නේ. ඔයගොල්ලෝ ඒක ප්‍රින්ට් අවුට් එකක් අරගෙන තියාගන්න ලේසි. ඒකේ තියෙන පැටර්න් කොහොම හරි මම බලා ගන්න එතන. ඔයාලට පේනවා දැන් දාපු ට්‍රේඩ් එක හරි, සිග්නල් එක හරි, අපි දාපු වෙලාව හරි. චැනල් එක ඩවුන් ගිහිල්ලා තියෙනවා. බලමු. අනිවාර්යෙන්ම ලොං ටේල් එක බාන්න. ග්‍රීන් කැන්ඩල් එකෙන් ආවට පස්සේ ඒ කැන්ඩල් එකේ ලොං ටේල් එක අනිවාර්යෙන් බාන්න. හරි, ට්‍රේඩ් එක වින් කරා. ඒ ට්‍රේඩ් එක වින් කරා. ඔයාලට මං තව එකක් දාලා පෙන්නන්නම්. ඉවසීම තියෙන්න ඕන අනිවාර්යෙන්ම. ඉවසීම නැත්තම් කරන්න බෑ මේක. මං ස්පීඩ් කරලා තියෙන්නේ පොඩ්ඩක් නැත්තම් වීඩියෝ දික් වෙන හින්දා. හරි. අපි මේ මාකට් එක තෝරගමු. රෙඩ් කැන්ඩල් තුනක්ම නැතත් දෙකක් හරි කමක් නෑ. අනිවාර්යෙන් ඒකත් බලන්න, ඒක නෙමේ, ඒකත් එක්ක ලොකුම කන්ෆර්මේෂන් එක තමයි ග්‍රීන් කැන්ඩල් එකේ ලොං ටේල් එකක් තියෙන එක. ලොං ටේල් එක අනිවාර්යෙන් බලන්න ඕන. හරි. ග්‍රීන් කැන්ඩල් එකක් මම මේ හරින් ට්‍රේඩ් එක ප්ලේස් කරමු. හරි. බලන්න ලොං ටේල් එක මෙතන තියෙනවා. තව මං තව බුක් එකේ චාට් පැටර්න් තියෙනවා ඔයාලා ඕන නම් කමෙන්ට් එකක් දාන්න. ඒකත් මං වීඩියෝ අරගෙන එන්නම්. බුක් එක ඕන කට්ටිය මට මාව කන්ටැක්ට් කරන්න, මට මැසේජ් එකක් දාන්න. ෆ්‍රී දෙන්නම් මං ඔයාලට ෆොටෝ දෙන්නම්. කිසි අවුලක් නෑ. මේකේ තියෙනවා මනි මැනේජ්මන්ට් කරගන්න විදිය ඔක්කොම තියෙනවා. පොතේ 100%ක් ඇකියුරේට් සිග්නල් බුක් එකේ තියෙන්නේ. ඔයාලා හදිස්සි හරි මේ කන්ෆර්මේෂන් එක ට්‍රේඩ් එක ලොස් වුණොත් අනිවාර්යෙන් මාටින් ගේල් එකක් ගන්න. ඔන්න හරි, ඔන්න ඒ ට්‍රේඩ් එකත් වින් කරා අපි. ඔන්න ඕක තමයි ස්ට්‍රැටජි එක. ඔයාලා ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගන්න ඉස්සරහා තියෙන ෆොටෝ එක. ඒකේ විදිහට තමා සිග්නල් එකක් ගන්න ඕන. අනිවාර්යෙන්ම බලන්න ඕන. ගොඩක්ම ඉම්පෝටන්ට් දේ තමා මේ ග්‍රීන් කැන්ඩල් එකේ එන ලොං වික් එක.. හරි, එහෙනම් අපි වීඩියෝ අදට ඉවරයි. අපි එන වීඩියෝ එකෙන් හම්බෙමු. කමෙන්ට් එකක් දාන්න, තවත් පැටර්න් ඕන නම් අනිවාර්යෙන් මං ඔයාලට අරන් එන්නම්. හරි, සුබ දවසක්. Thank you හැමෝටම.